බබා මේ මං හැදුවේ බිය බා. ඔය හැදුවේ? Yes. නහයද බං? මේ දැන් රෑ 8ට විතර ඇතිනේ. කමක් නෑ බීලා බං. නහයද? නියමයි. හැබැයි මං නෙමෙයි හැදුවේ ඇත්තටම. එහෙනම් කවුද හැදුවේ ෆෝන් එක දෙන්නකෝ? මල්ලි හැදුවේ. කවුද? මල්ලි. දැන් ඔයා කිව්වේ ඔයා හැදුවා කියලා? හරි මම ගෙනාපු එක මොකද යන්නේ? රසයි නේ? ඔයා නේ හැදුවේ? නෑ මල්ලි හැදුවේ. ඔය එන කපටියෝ කෝ දෙන ෆෝන් එක. ගයිස් මේ දැන් රෑ 8ට විතර ඇති. මේ මෙයා මේ අඹ ජූස් එකක් ගෙනල්ලා දුන්නා මේ. මං ඉතින් ආදරේ කියන්නේ එහෙම තමයි. මේක මේ මෙයා මේ හැදුවා වගේ ගෙනල්ලා දුන්නේ. බලනකොට අන්තිමට තමයි කියන්නේ මේ මල්ලි හදලා තියෙන්නේ. කොහොමද කපටිකම? කවුරු හැදුවත් මන්නේ ගෙනාවේ ඉතින් මං ආදරේ හින්දානේ ගෙනාවේ. ආදරේ හින්දානේ. කොහොමද යාළුවනේ මෙන්න මේ වගේ රසයිද? ඔයාලා කට්ටිය මේ වගේ කපටිකම් කරනවා නම් කියන්න. ඉතින් ඇත්තටම අඹ ජූස් එක බීලා බලන්න මාර ගුණයි. කලින් අපිට මොකද කාබනට ජූස් එකක් හදලා දුන්නා, අද අඹ ජූස් එකක් හදලා. අඹ කෑලිත් වට්ටනවා. ගානිෂ් එක වැටුණා. ගානිෂ් එක වැටුණා. මේ රහයි හැබැයි ඇත්තටම. ඉතින් නිකන් වීඩියෝ එකක් දැම්මේ. මේ thank you අපි වීඩියෝ බලනවට. ඉතින් එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු.